මම දැනට ලබාගෙන තියෙන තොරතුරු වල ඇටියට මේ අප්‍රේල් 21 ඛේදවාචකය ජාත්‍යන්තර ත්‍රස්තවාදී සංවිධානයක් විදිහට බලපු විට ත්‍රස්තවාදී සංවිධාන ඒ වගේම ආගමික අන්තවාදී සංවිධාන ජාත්‍යන්තර පාතාලය ජාත්‍යන්තර ආයුධ ජාවාරම් මේ ඔක්කොම එකට යන්නේ අපි මත්ද්‍රව්‍ය මර්ධනය සම්බන්ධයෙන් පුළුල් වැඩ කොටසක් කරලා විශාල විදිහට අත්අඩංගුවට අරගෙන අපි නීති ශක්තිමත් කරලා මරණීය දඬනේ ක්‍රියාත්මක කිරීමට ඒ වැඩ කටයුතු කරගෙන යන අතරවාරයේ තමයි ඒ සියල්ලම රට ගිහිල්ලා මේ සිද්ධි උඩ ඇවිල්ලා රට වෙන පැත්තකට රටේ හැම කෙනෙක්වත් හිතන්න පටන් ගත්තා.